අපි අද ඕගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඝණකයක් පාට කරන්නේ කොහොමද කියලා. එහෙම නැත්නම් අපි මෙහෙම කියමු. කොහොමද අපි පෙට්ටියක් ඇඳලා සරළව පාට කරන්නේ කියලා. ඔයගොල්ලෝ මතක ඇති මීට දවස් කීපයකට කලින් අපි මෙන්න මේ විදියට පෙට්ටියක් ඇඳලා පැන්සල භාවිතා කරලා පාට කරන හැටි කියලා දුන්නා නේද? එහෙමනම් ඉතින් ඔන්න අදත් අපි මේ චිත්‍රයේ දියසායම් භාවිතා කරලා කොහොමද පාට කරන්නේ කියලා දෙන්න හදන්නේ. ඔන්න අද අපිට මේ චිත්‍රය ඇඳලෙව්වේ චිත්‍රකලාචාර්ය උදයන්ගේ එගොඩ ගෙදර ටීචර් තමයි. ඉතින් ටීචර්ට ස්තුතිවන්ත වෙමින් අපි මෙන්න මේ විදියට දැන් මේ චිත්‍රය ඇඳලා වර්ණ කරන්න පටන් ගමු. දැන් ඉතින් ඔන්න ඔයගොල්ලෝ මේ විදියට පෙට්ටිය අඳින්න දන්නවනේ. ඔයගොල්ලන්ට මේ පෙට්ටිය අඳින හැටි ඉගෙන ගන්නට බැරි වුණා නම් මෙන්න මේ උඩ තියෙන තැනින් ගිහිල්ලා ඒක බලලා එන්නකෝ. එහෙමනම් ඉතින් ඔන්න අපි දැන් මෙන්න මේ විදියට පෙට්ටිය පාට කරන්න පටන් ගන්නවා. මුලින්ම ඉතින් ඔන්න දියසායම් අරගෙන අපිට අතට ටිකක් පහසු පින්සලක් අරගෙන මෙන්න මේ විදියට වර්ණාලේප කරමු. දැන් ඉතින් මේ වෙලාවේ අපි පාවිච්චි කරන වර්ණය මොකද්ද? රෝස දම් පැහැයට හුරු වර්ණයක් නේද? දැන් ඒක ওই විදියට ආලේප කරලා ඒකේ දෙවනි පියවර මේ විදියට ආලේප කරනවා. ඉතින් රතු දම් පාට ගොඩක් ගැළපීලා යන විදියට මෙන්න මෙහෙම පාට කරගන්නවා පියවර වශයෙන්. ඒ අතරෙම අපිට පුළුවන් මෙන්න මේ විදියට ලෑල්ල පාට කරගන්න. ලෑල්ලටත් පාට දාලා අපි මේ පෙට්ටියට නැවත මේ දම් වර්ණයේ විවිධ ප්‍රභේද නේද? නිල් දම්, රතු දම් ගැළපීලා යන ආකාරයට අපි එකතු කරනවා. පෙට්ටියේ උඩු පැත්තත් මෙන්න මේ විදියට වර්ණ තවර ගන්නවා. එළිය අඳුර වැටිච්ච විදිය ගොඩාක් වැදගත් නේද? ඉතින් මේකේ එළිය අඳුර වැටිච්ච තැන් හොඳට තේරුම් අරගෙන මෙන්න මේ ආකාරයට දැන් පෙට්ටිය වර්ණ කරනවා. අපි මේ වෙලාවට දම් පාටට හුරු ප්‍රභේද භාවිතා කරාට ඔයාගේ චිත්‍රෙදී ඔයාට මේ නිර්මාණය පාට කරන්න චිත්‍රයට ගැලපෙන විදියට ඕනම විදිහේ වර්ණ කාණ්ඩයක් ගන්න පුළුවන්. පසුබිමත් මෙන්න මේ විදියට ආලේප කරගන්න ඕන. ඉතින් හෙවණැලි ඒ දේවලුත් මෙන්න මේ ආකාරයට එකතු කරගන්න. දැන් චිත්‍රයටම ගැලපෙන විදියට පසුබිම එකතු කරන එක ගොඩක් වැදගත්. ඒ වගේම පසුබිමෙන් කෙරෙන්නේ මේ චිත්‍රය ගොඩක් හොඳින් මතුවලා පේන එකනේ.
ඒකින්ද පසුබිම අවශ්‍ය නම් අවශ්‍ය ප්‍රමාණයට යොදා ගන්නත් ඕන. පෙරබිමටත් සාමාන්‍ය විදිහට වර්ණයක් යොදාගත්තට කමක් නැහැ. මේ චිත්‍රයේදී ඔයගොල්ලන්ට ඒ දේවල් හොඳින් දකින්න පුළුවන් වෙනවා. ඉතින් මේ චිත්‍රය වර්ණ කරනකොට අපිට විටින් විට මේ චිත්‍රයට අදාළ හෙවණැලි ප්‍රමාණය ටික වැඩි කරන්න සිද්ධ වෙනවා. මේට හේතුව අපි පාට පිළිවෙලින් යොදාගෙන යනකොට මේ වර්ණ ස්තර ගිලිලා යනවා. ඉතින් අපි ඒවට නැවත වර්ණ එකතු කරනවා. ඒක තමයි දියසායම් වල ස්වභාවය. දැන් ඉතින් මේ විදියට ගත්තම බොහොම ලස්සනට අපිට චිත්‍රය එනෝ නේද? වීඩියෝ එක ඕන තැනකින් නවත්තලා ඔයාට මේ චිත්‍රය අඳිනකොට ඇතිවෙන හැඟීම අපිට කමෙන්ට්ස් කරලා තියන්න ඕන. ඒ වගේම ඔයා අපිට ලයික් කරන්න, මේ වීඩියෝ එක ඔයාගේ හොඳම යාළුවට බලන්න ෂෙයා කරන්නත් ඕන. දැන් බලන්නකෝ පියවර ගණනාවක් දාන. ඉතින් ඔයගොල්ලෝ මූලික වශයෙන් දියසායම් වලට ආධුනික ශිල්පියෙක් නම් මේ වීඩියෝ එක කීප සැරයක් බලන්න. එතකොට ඔයාට දියසායම් වලින් ලස්සනට මෙන්න මේ වගේ ඝණක හැඩයක් එහෙම නැත්නම් ඝනකාභ හැඩයක් අඳින්න පුරුදු වෙන්න පුළුවන්. දැන් ඉතින් ඔන්න අපි ලස්සනට චිත්‍රය ඇඳලා ඉවරයි. මෙන්න බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මේ විදියට දැන් ඇවිල්ලා ඇති නේද? එහෙම ඇවිල්ලා නම් ඔයාත් ගොඩක් දක්ෂ චිත්‍ර ශිල්පියෙක් වෙනවා. ඉතින් එක සැරයක් ඇඳලා සෑහීමකටපත් වෙන්න එපා. ඔයා දැන් ඇඳලා ඉවර නම් ඔයා මොකද කරන්න ඕන? ඔයා මේ විදිහේ ඝනක හැඩයක් ඔයාගේ ඇස් මට්ටමට වඩා පහළින් තියලා ඒක දිහා බලන් අඳින්න. ඒකට සුදු කොළයකුත් අලව ගන්නකො. එතකොට එළිය අඳුර වැටෙන ස්වභාවය ඔයාලට ගොඩක් හොඳින් අධ්‍යයනය කරන්න පුළුවන්.
එහෙමනම් ඉතින් ඔන්න අද අපේ වැඩේ ඉවරයි. ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න, ෂෙයා කරන්න. ඔයා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් ඉතින් ඔන්න අදට පාඩම ඉවරයි. මේක ලස්සනට ඇඳලා තියන්නකෝ. අපි අලුත්ම පාඩමක් අරගෙන එනවා. පුංචි දේවල් ගොඩක් කරමු. එතකොට ලොකු හැකියාවක් ඇති වෙනවා. පොඩි වැඩ කරන්න බැරි අයට ලොකු වැඩ කරන්න නම් බෑ. එහෙමනම් ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.